සුබ දවසක් හැමෝටම. Today air coolant කාබුරේටර් මොඩල් එකක් කරලා තියෙනවා. කිලෝමීටර් 1700 ගානක් පැදලා තියෙන්නේ. බයිසිකල් හොඳම මට්ටමේ තියෙන බයිසිකලයක්, කිසි අඩුපාඩුවක් නෑ. ගන්න කස්ටමර්ට පදින්න විතරයි තියෙන්නේ. ටයර් තුන 99ක්ම තියෙනවා. ඒක හොඳම මට්ටමේ බයිසිකලයක්. පිටිපස්සේ ටයර් එකත් එහෙමයි. ගන්න කස්ටමර්ට පදින්න විතරයි තියෙන්නේ, කිසිම දෙයක් කරන්න නෑ. බයිසිකලේ තියෙන හැම ඔප්ෂන් හැම වැඩ ඔරිජිනල් කී දෙක ඇවිල්ලා තියෙනවා. බලමු මේකත් ස්ටාර්ට් කරලා. බයිසිකල් ස්ටාර්ට් වෙලා තියෙන්නේ. ස්ටාර්ට් වුණාදවත් කියලා තේරෙන්නේ නෑ. ඒ තරමට සද්දයක් නෑ. හෙඩ් ඩිම් දෙකම වැඩ. සිග්නල් ලයිට් වැඩ, හෝන් වැඩ, මීටර් වැඩ, පෙට්‍රල් මීටර් වැඩ. ගන්න කස්ටමර්ට අපේ කරන්න කිසිම දෙයක්ම නෑ. මගේ නම්බරේ දාලා තියෙනවා, මාව සම්බන්ධ කරගන්න පුළුවන්. බොහොම ස්තුතියි.